ඔව් අපිට තියෙනවනේ දැන් අලුතෙන්ම ප්‍රශ්න දාන්න අලුත් සිස්ටම් එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ ඕඩර් එක ඩිලේ වුණොත්, ඕඩර් එකක් මාරු වෙලා આવොත්, ඕඩර් එකක් පරක් වුණොත්, කමිෂන් ඉෂුව එකක් ආවොත්, මේ මොනවා හරි වුණොත් දැන් අපේ සිස්ටම් එකෙන්ම ඒවට ඔයාලට ප්‍රශ්න යොමු කරන්න පුළුවන් WhatsApp එකෙන් නෙමෙයි. WhatsApp වලින් පරක්කු නිසා සිස්ටම් එකෙන්ම ඔයාලට හදලා තියෙනවා. ඔයා ලොග් වෙන්න කලින්ම ඔයාගේ account එකට username password ගාලා මේ වගේ ලොග් වෙන්න. ලොග් වුණාම මේ පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාම මේ වාගේ account එකට යන්න. හරි my account. my account එකට ගියාම ඔයාලට menu එක එනවනේ. මෙන්න මේ menu එක එනවා. dashboard, orders, your commission, group sales, your members, address. මෙතන යටින්ම බලන්න යටින් දෙවණියට තියෙනවා office assistant කියලා. අන්නේ office assistant එක ටච් කරන්න. එතකොට ඔයාලට අපේ office assistant කෙනෙක් හම්බ වෙනවා chat එකට. මේ තියෙන්නේ. මෙන්න මෙහෙම හම්බ වෙනවා. හරි. ඒක පල්ලෙහාට යන ටච් කරලා එතකොට මේ chat with assistant. එතකොට ඔයාගේ system එකෙන් ඔයාගේ නම්බර මුකුත් ගහන්න ඕනේ නැහැ. මේ ටච් කරන් රතු පාට එක. එතකොට එනවා මෙහෙම issues mention department. ඔයාගේ ප්‍රශ්නේ දාන්න ඕනේ මොන department එකද? commission department එකටද? නැත්නම් system issue එකක්ද? log වෙන්න බැරි case එකක්ද? නැත්නම් order එක පරක් වුණා order එක cancel කරගන්න නැත්නම් order එක product එකක් අඩුවෙන් ඇවිල්ලා නම් එතකොට අපේ තියෙන customer කියන්නේ order issues නේ. එතකොට මෙන්න මේ ඊතාලිය ටච් කරාම අන්න එක පෙන්නනවා. customer service කියන්නේ order issues අනම්මනම් miss item මේවා. customer commission issues කියන්නේ commission සම්බන්ධව payment done වෙච්ච නැතිවා order එක ඇවිල්ලා තාම payment එක commission එක අඩුවෙන් ආපුවා මොනවා හරි. system issues කියන්නේ log වෙන්න බැරිවා password change ඔන්න ඒවා තමයි system issues code එක ආපු නැතිවා. දැන් අපි බලමු customer service එකට යන් අපේ order එක පරක්කුයි. මගේ order එක තාම waiting කියලා දාමුකෝ අපි. එතකොට customer service එක touch කරා. එතකොට මෙතන box එකක් open වෙනවා. ඒක ඔයාලට ඕන එකක් type කරන්න පුළුවන්. ඔයාගේ HCR number ඒවා මේවා මුකුත් දාන්න ඕනේ නැහැ. වෙන කෙනෙක්ගේ ප්‍රශ්නයක් නම් තමයි එයාගේ HCR එක මෙතන දාන්න ඕනේ. දැන් මගේ ප්‍රශ්නේ මම කියනවා 48යි 960 order එක තාම waiting. order එක තාම waiting. එච්චරයි. ඕකයි ඇති. එතකොට ඒගොල්ලෝ බලනවානේ මොකද කියලා. ඊට පස්සේ රිෆ්‍රෙෂ් කරොත් ඔයාලට මේක මගලා අලුතෙන් මැසේජ් එකක් ගහන්න පුළුවන්. හරි? මට මැසේජ් එක වැරදුනා කියමුකෝ. අන්න රිෆ්‍රෙෂ් කරා. දැන් ආයි පුළුවන් මැසේජ් එක අලුතෙන් ගහන්න. එතකොට ඩිලීට් කරලා අලුතෙන් ගන්න පුළුවන්. මේව අලුතෙන් ගහන්නත් පුළුවන් මැසේජ් එක. ඕඩර් නම්බර් order එක තාම waiting. ඔච්චර මට ගහන්න ඕනේ. ඊට පස්සේ බලයිනේ. ඊට පස්සේ මෙන්න send message. send කරා. අන්න දැන් message එක ගියා. මේ තියෙන message එක ගිහිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවනේ. දැන් අපේ customer මෙහි වාගේ assistant